ඉතින් ආයුබෝවන් හැමෝටම හයිටෙක් SL එක එකතු වුණාට අපි අද ඉක්මනටම කතා කරන්න යන්නේ අපි බැටරි එක කොහොමද ගෙදරදීම චෙක් කරන්නේ. මේ බැටරි ලෙඩ දෙන්න කලින් අපි ගෙදරදීම කොහොමද බැටරි එකක් චෙක් කරගන්නේ කියලා. ඉතින් මේක ඉක්මනට පටන් ගමු අපි. අපිට මේ වැඩේට ඉස්සෙල්ලාම ඕන වෙනවා මේ පේනා වගේ මල්ටිමීටර් එකක්. ඩිජිටල් මල්ටිමීටර් එක නම් ගොඩාක් හොඳයි. අපිට මේක පහසුයි. ඉතින් සාමාන්‍ය වෙළඳ පොළ රුපියල් 800 900ක් වගේ මිලකට මේ මල්ටිමීටර් එක මිලදී ගන්න පුළුවන්. හැබැයි මල්ටිමීටර් පාවිච්චි කරන්න දැනගෙන ඉන්න ඕනේ. දැන් මේ වගේ අග්‍ර හරි ලෙස භාවිතා කරන්න දැනගෙන ඉන්න ඕනේ. ඒ වගේ ගොඩක් වෙලාවට මැනුවල් එකේ මල්ටිමීටර් එක ගහලා තියෙනවා. ඒ වගේ හරියට අපි මෙතන කොහොමද මේ පාවිච්චි කරලා ටෙස්ට් කරන්නේ සහ විශේෂයෙන් මේ පල්ස් ලයින් ඔය ගොඩක් හැම දෙයකටම දරුණු දේවල් වලට මේක පාවිච්චි කරන්න යන්න එපා වාහනේ දැනුමක් නැතුව. හැබැයි මේ වගේ සරල දෙයක් අපිට මල්ටිමීටරෙන් කරන්න පුළුවන්. ඉතින් අපි වැඩේට බහිමු. ඉතින් මේ පේනා වගේ මල්ටිමීටර් එකට හරියට වයර්ස් කනෙක්ට් කරගන්න. කනෙක්ට් කරලා වාට වාහනේ පේන මේ ප්ලාස්ටික් කවර් එක තියෙනවා ප්ලස් සයිඩ් එකේ ගොඩක් වෙලාවට අලුත් වාහනවල. ඉතින් මේ ප්ලාස්ටික් කවර් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන මල්ටිමීටර් එක අපි ෆික්ස් කරමු 20 වෝල්ට්ස් වලට. මොකද අපි මෙෂර් කරන වැලියු එක ඇත්තටම ගොඩක් වෝල්ට් 14ක් වගේ උඩරිම යන්නේ 14ක් 14.5ක් වගේ. ඉතින් අපිට 20 හොඳටම ඇති. අපි 20 වලට සෙට් කරනවා එතන. ඉතින් අපි වයස් දෙක මල්ටිමීටර් කනෙක්ට් කරගෙන අපි ඉස්සෙල්ලාම මේ දෙක මේ ඍණාග්‍රයටත් ඊට පස්සේ ධනාග්‍රයටත් තියලා බලමු අපිට බැටරි එක දැනට කොච්චර වෝල්ට් ගාණක් පෙන්වනවද කියලා. ඉතින් තිබ්බහම අපිට මුලින්ම පෙන්වන්න ඕනේ හොඳ බැටරි එකක් නම් 12ක් හෝ 12ට පොඩ්ඩක් වැඩි යගයක් අපිට මෙතන වෙන 12.6ක් වගේ තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් 12ක් 12.2ක් 12.4ක් වගේ කියන්නේ ඇත්තටම හොඳයි. ඉතින් අපි 12ට වඩා අඩුවෙන් පෙන්වනවා නම් විශේෂයෙන් වෝල්ට් 12ක බැටරියක් පාවිච්චි කරන වාහනයක් නම් මේක ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඉතින් මේක අපිට බය වෙන්න දෙයක් නැහැ. 12.6ක් තියෙනවා. ඉතින් බලමු දැන් වාහනේ ස්ටාර්ට් කරලා. ඉතින් වාහනේ ස්ටාර්ට් කරාම මේ ඔයගලන්ට දැන් පේනවා වාහනේ නැවතත් වෝල්ට් ගන්න 12ට ළඟා වෙනවා. ඔයගලන් දැක්කනම් පැහැදිලිව බලන්න. මේ වෝල්ට් අගේ එකපාර වෝල්ට් 10ක් වගේ ප්‍රමාණයට අඩු වෙලා තමයි මේ නැවතත් 11.9ක් 12ක් වගේ ගානකට වැඩි වෙන්නේ. ඉතින් අන්නේ අඩු වෙන එක තමයි ඕගොල්ලන් නිරීක්ෂණය කරන්න ඕනේ. අපි අපව බලමු කොහොමද අඩු වුනේ කියලා වෝල්ට් ගාන ස්ටාර්ට් එකේදී. ඉතින් මේ වගේ මේ වෝල්ට් ගන්න අඩු වෙන එක අපි විශේෂයෙන් බලන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් ටික පරණ බැටරියක් නම් ඔයා ස්ටාර්ට් කරලා බලුවොත් ඔයාට පෙනේ මේ වෝල්ට් එකේ 9ක් දක්වා 8ක් දක්වා වගේ අඩු වෙනවා. ඉතින් 8ක් දක්වා අඩු වෙනවා කියන්නේ ඇත්තටම බැටරි එකේ කාලය යම්කිසි ප්‍රමාණයකට මාරු කරන්න එළඹිලා තියෙනවා. ඉතින් 8ක් දක්වා අඩු වෙනවා කියන්නේ ඇත්තටම ලෝඩ් එකක් බැටරි එකට දෙනකොට බැටරි එක ගොඩක් අඩු වෝල්ට් එකක කරනවා. ඉතින් ඔයාට මේ 8ක් කියන කාලයකට එනකොට වෝල්ට් 8ක් 9ක් වගේ කාලෙට ඔයාටම තේරෙනවා වාහනේ ස්ටාර්ට් කරන්න පොඩ්ඩක් ඇලි කරනවා. ඉතින් ඒ නිසා මේක වඩ ගෙදරදින් බලාගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් 10කට ඉහළගයක් තියෙනවා නම් ඇත්තටම බැටරි එක අපිට කියන්න පුළුවන් හොඳ තත්ත්වයේ දැනට තියෙනවා කියලා. ඉතින් අනිත් දේ තමයි නිරීක්ෂණය කරන්න ඕනේ. දැන් මේ බැටරි එක charge වුණාට පස්සේ ඒ කියන්නේ බැටරි ස්ටාර්ට් කරාට පස්සේ එන්ජින් එක ස්ටාර්ට් කරාට පස්සේ මේ වැලියු එක මේ 12 කියන එක තව වැඩි වෙන්න ඕනේ. ඒ කොහොමද කියලා අපි තාක්ෂණානුකූලව බැලුවොත් බැටරි එක charge වෙනවා කියන එක එන්ජින් එකකින් කරන්නේ. ඉතින් වාහනේ ස්ටාර්ට් කරාම එන්ජින් එකේ ඔල්ටර්නේටර් එකෙන් try කරනවා බැටරි එක charge කරන්න. ඉතින් එහෙම තමයි මේ බැටරි එක හැමදාම charge වෙවි අපි වාහනේ යනකොට තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන් වෝල්ට් 12ක බැටරියක් charge කරන්න අපි වෝල්ට් 12ට ටිකක් වැඩි ප්‍රමාණයක ආරෝපණයක් මේ බැටරියට දෙන්න ඕනේ. ඉතින් ඒකට තමයි ඔල්ටර්නේටර් එකෙන් වෝල්ට් 12ට වැඩි වැලියු එකක් මේ බැටරි එකට දෙනවා. ඉතින් අපි ඊළඟට බලන්න ඕනේ වාහනේ මේ බැටරි එක මේ විදිහටම මල්ටිමීටර් එක ටෙස්ට් කරලා තිනකොට ස්ටාර්ට් කරාට පස්සේ මේ අගය ඇත්තටම වැඩි වෙනවද කියලා. ඉතින් අපි ඒකට මේ තියලා තියෙන විදිහටම කනෙක්ට් කරලා අපි එන්ජින් එක ස්ටාර්ට් කරා. දැන් ස්ටාර්ට් කරාම වාහනේ වෝල්ට් ගාගේ අඩු වුණා. දැන් අපි බලනවා නැවතත් වෝල්ට් 12ට ඇවිල්ලා වෝල්ට් 12ටත් වඩා වැඩි අගයක් බැටරි එකේ අග්‍ර දෙකෙන් පෙන්වනවාද කියලා. එකෙන් අපි තේරුම් ගන්නේ දැන් බැටරි එකේ අග්‍ර දෙකට වෝල්ට් 12ට වැඩි අගයක් එනවා කියලා. ඒ කියන්නේ පැහැදිලිවම බැටරි එක charge වෙනවා. ඉතින් බැරි වෙලා හරි ඔයා මේ විදියට charge කරාට පස්සේ ඔයාට ස්ටාර්ට් කරාට පස්සේ වෝල්ට් 12ට වඩා වැඩි අගයක්
සාමාන්‍ය වෝල්ට් 13ක් 14ක් වගේ අගයක් එනවා. ඉතින් ඒ අගය ඔයාට එන්නේ නැත්නම් අපිට නිගමනය කරන්න පුළුවන් අපේ චාර්ජින් වල මොකක් හරි ඉෂුව එකක් වාහනේ තියෙනවා කියලා. ඉතින් අපි බලමු කොහොමද මේ ස්ටාර්ට් එකෙන් අපි දැන් බලමු ස්ටාර්ට් කරාට පස්සේ කොහොමද මේ අගේ වැඩි වුනේ කියලා. දැන් ඔයාලට පේනවා මේ ස්ටාර්ට් කරාට පස්සේ අවස්ථාව දැන් 13.3 වගේකට මේක කෙමෙන් වැඩි වෙගෙන යනවා. ඉතින් මෙහෙම 13.6ක් 7ක් වගේ ප්‍රමාණයක් සමහර වාහනවල 14ක් වගේ ප්‍රමාණයක් අඳාපාත්ත ගන්නවා කියන්නේ ඇත්තටම අපි චාර්ජින් ගැන බය වෙන්න දෙයක් නැහැ. ඉතින් මේ කියපු කාරණා තමයි අපිට වැදගත් වෙන්නේ සාමාන්‍යයෙන් බැටරි එකක් ගෙදරින් චෙක් කරගන්න ඕන. ඉතින් මේ අගේ බලා ගන්න මල්ටිමීටර් එක නැතුව පොඩි ඩිවයිසස් කීපයක් eBay එකෙන් ගෙනල්ලා ඔයාලට ෆික්ස් කරගෙන සිගරට් ලයිටර් පෝට් එකකට ෆික්ස් කරගෙන බලා ගන්න ඕන. ඒක අපි වීඩියෝ එකක් කරලා තියෙනවා. උඩ තියෙන ලින්ක් ක්ලික් කරලා බලන්න. ලින්ක් එකේ තියෙනවා අපි කලින් කරපු වීඩියෝ එක. ඉතින් බොහොම ස්තුතියි හැමෝටම මේ වගේ අපේ වීඩියෝස් එක එකතු වෙනවට. අපේ channel එකට subscribe කරන්න. ඔයා මේ වගේ කරපු දේවල් කමෙන්ට් කරන්න. ඔයාගේ අදහස් තියෙනවා නම් ඔයාගේ ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. අපේ ටීම් එක ඕන්ලා කලාස්ති උත්තර දෙන්න. ඉතින් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් අපි ඉස්සරහට හමු වෙමු. හයිටෙක් SL එකේ තුන හැමෝටම බොහොම ස්තුතියි.